සුබ දවසක් දුවේ පුතේ. සාමාන්‍ය පෙළ ප්‍රශ්න පත්‍රයේ ප්‍රස්ථාරකරණයේ යන කොටසට විශේෂ තැනක් හිමි වෙනවා. එහිදී ඔබට ලකුණු සියල්ලම ලබා ගන්නට පුළුවන් ප්‍රස්ථාරකරණය පිළිබඳව මූලික අවබෝධය ඔබ හොඳින් ලබා ඇතනම් මේ උත්සාහය ප්‍රස්ථාරකරණයේ මූලික කොටස් නැවතත් ඔබට සිහිපත් කිරීමයි. හොඳයි දුවේ පුතේ. ප්‍රස්ථාරකරණයට අදාළ වචන කිහිපයක් පිළිබඳව කෙටියෙන් අපි සාකච්ඡා කරමු. මාත්‍රා, ලඝු අක්ෂර, ගුරු අක්ෂර, හලන්ත ගුරු, ප්ලුත මාත්‍රා, සඳස්මත්, ගීමත්, ප්‍රස්ථාරයක පියවර ආදී වශයෙන් අත්‍යවශ්‍ය කාරණා පිළිබඳව කෙටියෙන් සටහනක් මෙලෙස තබමු. කාලය මනින කෙටිම මින්ම මාත්‍රාවයි. එක හුස්මක් තුළ එසේත් නැත්නම් එක් වරකට මුවින් නිකුත් වන ශබ්දයක් එහෙමත් නැත්නම් අක්ෂරයක් සඳහා ගත වන්නේ මාත්‍රාවකි. ලඝු අක්ෂර ප්‍රස්ථාරකරණයේදී ඉතා වැදගත් වේ. කෙටි අක්ෂරයක් එසේත් නැත්නම් නොඇදෙන අක්ෂරයක් ලඝු අක්ෂරයක් ලෙස හඳුන්වනු ලබයි. තනිව ශබ්ද කළ හැකි අක්ෂරයක් යනු ලඝු අක්ෂරයක් හැඳින්විය හැකි තවත් ක්‍රමයක්. ලඝු අක්ෂරයක් තුල ඇත්තේ මාත්‍රා එකක කාලයකි. උදාහරණ ලෙස දෝ, මි, කි, ට ආදී වශයෙන් නොඇදෙන අක්ෂර ලඝු අක්ෂර ලෙස හැඳින්විය හැකියි. ගුරු අක්ෂර යනු දීර්ඝ එසේත් නැත්නම් ඇදෙන අක්ෂරයි. උච්චාරණයට ගතවන කාලය ලඝු අක්ෂරයකට වඩා දෙගුණයක් වේ. ගුරු අක්ෂරයක් තුල මාත්‍රා දෙකක් සටහන් කළ හැකියි. නා, යෝ ආදී වශයෙන් ඇදෙන අක්ෂර ගුරු අක්ෂර ලෙස ප්‍රස්ථාරකරණයේදීද හැඳින්වේ. ගුරු අක්ෂරවල ප්‍රභේදයක් වන්නේ හලන්ත ගුරු. ලඝු අක්ෂරයක් සමග හල් අකුරකින් අවසන් වන අක්ෂර හලන්ත ගුරු ලෙස හැඳින්වේ. එහිද කාලය මාත්‍රා දෙකකි. ප්‍රස්ථාරකරණයේදී චන්ද්‍රවංකය යොදමින් හලන්ත ගුරු සංකේතවත් කරයි. එනම් හල් අකුරක් තනිව ශබ්ද නොකරන ලෙස ප්‍රස්ථාරයේදී සටහන් කළ යුතුය. මාත්‍රා ගණනයේදී ප්ලුත මාත්‍රාවලට හිමිවන්නේද විශේෂ ස්ථානයක්. ප්ලුත මාත්‍රා යෙදෙන අවස්ථා දුර්ලභ වුවත් ගායනය සහ බෙරපද වෙනත් පදවල ප්ලුත මාත්‍රා යම් ප්‍රමාණයක් සටහන් වනු දකින්නට හැකියි. ප්ලුත මාත්‍රාවක් යනු ලඝු අක්ෂරයක් සමග හල් අකුරු දෙකක් හෝ ගුරු අක්ෂරයක් සමග හල් අකුරක් යෙදීමෙන් මාත්‍රා තුනක කාල සීමාවක් එක්ව යෙදෙන මාත්‍රා විශේෂයකි. මාත්‍රා ගණනයේදී ඔබට මුණ ගැසෙන ඊළඟ විශේෂ වචනය වන්නේ සඳස්මත්. කවියක හෝ කිසියම් කවි පාදයක එසේත් නැත්නම් බෙර පදයක ලඝු, ගුරු, ප්ලුත අක්ෂරවල ඇති මාත්‍රා ගණනයේ එකතුව සඳස්මත් ලෙස හැඳින්වේ. එසේත් නැත්නම් කිසියම් පද පේලියක් වාක්‍යයක් හෝ වගන්තියක් ලෙස ලියා ඇති විට ඊට හිමිවන සියලුම මාත්‍රා ගණනයේ එකතුවයි. ඡන්දස් මාත්‍රා ලෙසද හැඳින්වෙන මේවා ගායනයේදී වෙනස් විය හැකි නමුත් සඳස්මත් ගණනයේදී කළ යුතු වන්නේ එකී වාක්‍යයේ හෝ පද පේලියේ ඇති ලඝු අක්ෂරත් ගුරු අක්ෂරත් ගණනය කර එයට හිමි මාත්‍රා සංඛ්‍යාව ගණනය කිරීමෙන් සඳස්මත් සොයා ගැනීමයි. කිසියම් පදයක ගායනයේදී උපදින මාත්‍රා ප්‍රමාණය
ගීමත් ලෙස ගණනය කළ හැකියි. බොහෝ විට ප්‍රස්ථාර කිරීමේදී එයට හිමිවන මාත්‍රා සංඛ්‍යාව ගණනය කිරීමෙන් ගීමත් ගණනය ඉතා පහසුයි. බොහෝ අවස්ථාවල එකම පදයක සඳස්මත් හා ගීමත් සංඛ්‍යාව වෙනස් විය හැකියි. එසේම සඳස්මත් සහ ගීමත් සංඛ්‍යාව සමාන වන අවස්ථාද අපට දැක ගන්නට ඇත. පහත සඳහන් උදාහරණය දෙස බැලීමෙන් එහි ඇති සඳස්මත් සංඛ්‍යාවත් ගීමත් සංඛ්‍යාවත් පහසුවෙන් ගණනය කරගත හැකියි. ලඝු, ගුරු, ප්ලුත අක්ෂර ගණනයෙන් එහි ඇති සඳස්මත් ගණනත් එම පදයම ගායනය කිරීමෙන් එයට හිමිවන ගීමත් ගණනත් ඔබට පහසුවෙන් ගණනය කරගන්නට පුළුවන්. ප්‍රස්ථාර සටහන ඇඳීමේදී ඔබ අනුගමනය කළ යුතු පියවර මෙහි සඳහන් වී තිබෙනවා. ඔබ ප්‍රස්ථාරය ඇඳීමේදී මෙම පියවරයන් අනුක්‍රමිකව යොදා ගැනීමෙන් ප්‍රස්ථාරය තුළ සිදුවන දෝෂ මගහරවා ගන්නට පුළුවන්. එහි මූලික අවස්ථාව වන්නේ සමමිතික වනසේ විභාග යොදා ගැනීමයි. එනම් තනිතිත හෝ දෙතිත යොදා ගන්නා විට විභාග 4 බැගින්ද, තුන්තිත යොදා ගන්නා විට විභාග 6ක් බැගින්ද සමමිතික වනසේ ඇඳගත යුතුය. දෙවෙනි අවස්ථාව වන්නේ අදාළ තාල රූපයට සුදුසු පරිදි ඉලක්කම් යෙදීම. ඉන් අනතුරුව තාල රූපයට ගැලපෙන පරිදි තිත් හෝ තේ යන තාල සංඥා එකේ ඉලක්කම උඩ යෙදීමෙන් ඔබට මූලික ලෙසම ප්‍රස්ථාරයේ නිවැරදිතාවය රැක ගන්නට හැකි වෙනවා. අවසාන වශයෙන් අදාළ පදයට හිමි අක්ෂර යොදා ප්‍රස්ථාරය නිවැරදිව නිම කිරීමට ඔබට හැකියාව ලැබෙනවා. දැන් ඔබ දකින්නේ ප්‍රස්ථාර සටහනක් තුළ ඔබට පෙනෙන්නට ඇති සංකේත. තිත්, තේයි, එසේම දීර්ඝ අක්ෂර එසේත් නැත්නම් අක්ෂර ඇදෙන ස්ථානවල කෙටි ඉරි කැබලි යෙදීමත්, අවග්‍රහය එසේත් නැත්නම් නිශ්ශබ්ද අවස්ථාවල එකතු කිරීමේ ලකුණත්, අක්ෂර කැටිවීමක් දක්වන විට චන්ද්‍රවංකයත් ඔබේ ප්‍රස්ථාරය තුළ අවශ්‍ය පරිදි ඔබ විසින් යෙදිය යුතුයි. ප්‍රස්ථාරකරණයේදී ඔබ ඉතා හොඳින් අවබෝධ කරගත යුතු කාරණාව නම් තිත් ප්‍රභේදයි. එනම් තනි තිතෙහි ප්‍රභේද, දෙතිතෙහි ප්‍රභේද, තුන් තිතෙහි ප්‍රභේද වශයෙන් තිත් වර්ග අවබෝධ කර ගැනීමෙන් ඔබට තාල සංඥා යෙදීමේදීත් ප්‍රස්ථාරයේ අක්ෂර යෙදීමේදීත් නිවැරදිතාවය රැක ගන්නට පුළුවන්. තනි තිතෙහි ප්‍රභේද 3ක් වශයෙන් සුළු තනි තිත, මැදුම් තනි තිත සහ මහ තනි තිත ඔබ විසින් ඉගෙනගෙන තිබේ. දෙතිතේදී සුළු මැදුම් දෙතිත, සුළු මහ දෙතිත
දෙසුළු මහා තුන්තිත ප්‍රස්ථාරකරණයේදී සාමාන්‍ය පරිදිම තිත් තිත් තේ වශයෙන් තාල සංඥා යොදමින් විභාගයන් 6ක් තුල අදාළ බෙරපදය හෝ කවි පද යෙදිය හැකියි. එහෙත් දෙසුළු මහා තුන්තිත කුඳාතගත දොන් වට්ටම ප්‍රස්ථාර කිරීමේදී සුළු වෙනසක් ඔබට දකින්නට පුළුවන්. එනම් මුල් විභාගයන් දෙක අවග්‍රහය ලෙස සලකා තේ වශයෙන් යෙදෙන විභාගයේ තුලදී පදය ආරම්භ කිරීමයි. ප්‍රස්ථාරකරණයේදී තවත් වැදගත් සංකල්පයක් වශයෙන් ලය දැක්වන්නට පුළුවන්. ලය ප්‍රභේදයන් තුනකි. නැටුමක, ගැයුමක, වැයුමක ලය ප්‍රභේදයන් තුනක් වශයෙන් අපි යොදාගනු ලබනවා. සරඹ අභ්‍යාස කිරීමේදී ඔබ හොඳින්ම දන්නවා මෙම ලය ප්‍රභේදයන් තුන අනිවාර්යෙන් භාවිතයට ගන්නා බව. විලම්භ, මධ්‍ය, ධෘත නැතහොත් සමගුණ, දෙගුණ, සිව්ගුණ වශයෙන් බොහෝ විට අපි යොදා ගන්නා ලය ප්‍රභේදයන් ප්‍රස්ථාරයට යෙදීමේදී නියමිත ආකාරයෙන් අක්ෂර යෙදීමෙන් එහි වේගය වැඩිවන ආකාරය සටහන් කළ යුතුය. බොහෝ විට ගොඩ සරම නැටීමේදී ඔබ යොදා ගන්නා පදයක් සමගුණ, දෙගුණ, සිව්ගුණ වශයෙන් යොදන්නට ඔබට ප්‍රශ්න පත්‍රයේදී සිදුවන්නට පුළුවන්. උදාහරණයක් ලෙස දොම්මි කිට කිට දොම් යන පදය සමගුණ, එහි දෙගුණය සහ දෙගුණයේ දෙගුණය සිව්ගුණය වශයෙන් මෙහි දක්වා තිබෙන ආකාරය හොඳින් නිරීක්ෂණය කර බලන්න. පළමු වන විභාගයේ තුල යොදා ඇති අක්ෂර ප්‍රමාණය මෙන් දෙගුණයක් දෙවෙනි වේගයේදී එමෙන් දෙගුණයක් ඊළඟ වේගයේදී යෙදීමෙන් මෙම ලය ප්‍රභේදය ගොඩනැගී ඇති බව ඔබට අවබෝධ කරගන්නට පුළුවන්. ඒ අනුව ඔබ පා සරඹ, ගොඩ සරඹ සහ බෙර සරඹ ලය තුනට ප්‍රස්ථාර කිරීමට පුහුණු වීම අත්‍යවශ්‍ය කාරණයක්. හොඳයි දුවේ පුතේ. ඔබ 6 ශ්‍රේණියෙන් ආරම්භ කළ තාල අභ්‍යාස පුහුණු වීමේ අවසාන අවස්ථාව වන්නේ සාමාන්‍ය පෙළ විභාගයේදී ප්‍රස්ථාරකරණය යන ප්‍රශ්නයට පිළිතුරු සැපයීමෙන්. ඔබගේ තාල අවබෝධය පිළිබඳව බොහෝ විට මනිනු ලබන්නේ ප්‍රස්ථාරකරණය පිළිබඳ ප්‍රශ්නයෙන්. එබැවින් ඔබේ තාල අවබෝධය වැඩි දියුණු කර ගැනීමට හැකි සෑම විටම ප්‍රස්ථාරකරණයෙහි යෙදෙමින් ප්‍රශ්න පත්‍රයෙහි අඩංගු වන ප්‍රස්ථාරයට නිවැරදිව පිළිතුරු ලිවීමට සූදානම් වන්න. ඔබ සැමට ජය වේවා.